සුබ උදෑසනක් ඔබ සැම දෙනාට. පුබුදු ඇන්තූරියන් වෙතින් අද පොඩි පැළ පැකේජ් එකක් ගෙනාවා. ඒ වගේම පැළ පඳුරු පැකේජ් එකකුත් තියෙනවා. වර්ග කිහිපයකින් මං එකින් එකට ඔයාලට පෙන්නන්නම්. මුලින්ම පොඩි පැළ හතක වටිනාම වර්ග තියෙන පොඩි පැළ හතක නිරෝගී පැළ පැකේජ් එකක් තියෙනවා. මං එකින් එකට පෙන්නන්නම්. මේ මිසුරි පැළයක්, නිරෝගී මිසුරි පැළයක්. මෙන්න මේ ප්‍රමාණය. මේ බ්ලැක් ලව් පැළයක්, නිරෝගී බ්ලැක් ලව් පැළයක්. මේ ලිවියම් කොකෝ පීට් වල හොඳට මුල් ඇද්දලා තියෙන ලිවියම් පැළයක්. මේ බ්ලැක් නයිට් පැළයක්. මේ වටිනාම වර්ගයක් ජගුවර් ග්‍රීන්, හොඳට මුල් තියෙන මුල් අද්දපු පැළ ජගුවර් ග්‍රීන් පැළයක්. මේ ලිලි පැළයක්. ඒත් හොඳට මුල් තියෙනවා. කොකෝ පීට් වල හොඳට මුල් අද්දපු පැළ. මේ වටිනාම වර්ගයක් වෙන වයලට් ලව්. වයලට් ලව් මේ මුල් හොඳට තියෙනවා. මුල් යටටම තියෙන නිරෝගී වයලට් ලව් පැළයක්. මෙතන පැළ හතක් තියෙනවා. Violet love, lily, jaguar green, lilium, black night, black love, Missouri. මේ නිරෝගී පැළ හත රුපියල් 2200කට ඔයාලට ගන්න පුළුවන්. ඊළඟට මෙතන පැළ පඳුරු තියෙන්නේ. පඳුරු ගලවලා හිටව ගන්න පුළුවන් ඔයාලට. මේ තියෙන නිරෝගීම රේන්බෝ පැළ පහක් හයක් විතර තියෙන පඳුරක්. රේන්බෝ ලොකු පඳුරක්. මේ ශිරානෝ පඳුරක්. ඒකෙත් පැළ වෙන් කර ගන්න පුළුවන්. අඟල් 6ක් 7ක් විතර උස ශිරානෝ පඳුරක්. මේ මාටිස් පඳුරක් නිරෝගීම ඒකත් අඟල් 6ක් 7ක් විතර උස මාටිස් පඳුරක්. මේ පියුරිනෝ පඳුරක්. මේ වටිනාම වර්ගයක් ෆ්ලෑෂ් පැළ වෙන් කරගන්න පුළුවන්. ෆ්ලෑෂ් පැළ තුනක පොඩි පැළත් එක්ක පැළ හතරක විතර පඳුරක්. මේ මිස්ටික් පඳුරක්. පැළ තුනක මිස්ටික් පඳුරක්. මෙතන ඔක්කොම පඳුරු හයක් තියෙනවා. රේන්බෝ, ශිරානෝ, පියුරිනෝ, මාටිස්, මිස්ටික්, ෆ්ලෑෂ්. මේ පඳුරු හයම ඔයාලට 3900කට ගන්න පුළුවන්. පොඩි පැළ පැකේජ් එක 2200කට ගන්න පුළුවන්. ඕන කෙනෙක් ඉන්නවා නම් මගේ WhatsApp අංකයට මැසේජ් එකක් තියන්න.